ආයුබෝවන් ඔන්න මම අද ආවේ එග් ෆ්‍රයිඩ් රයිස් එකක් ගොඩක් ඉක්මනින් හදාගන්න හැටි කියන්න. ගෙදර ඉඳලා කිසිම රසකාරකයක් පාවිච්චි කරන්නේ නැතුව මේ රයිස් එක හදන විදිහ මම ඔයාලට කියලා දෙනවා. එහෙනම් බලන්නකො මේ වීඩියෝ එක. මම මෙතනදී අරගෙන තියෙනවා පිසගත්තු බත් කෝප්ප එකක්, බිත්තරයක්, කපාගත්තු කැරට් සහ ලීක්ස්, ඒ වගේම ලුණු සහ ගම්මිරිස් කුඩු. ඊට අමතරව කුඩාවට කපාගත්තු රතුළූණු, කරපිංචා, අමු මිරිස්, බෙල් පෙපර් වගේම හොඳින් තලාගත්තු ඉඟුරු සහ සුදුලූණු. මුලින්ම ෆෑන් එකට තෙල් ස්වල්පයක් දාලා හොඳට තලාගත්තු ඉඟුරු සහ සුදුලූණු ටික දාලා තෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ අමු මිරිස්, කරපිංචා, රතුළූණු සහ බෙල් පෙපර් එකතු කරගෙන මඳ වෙලාවක් තෙම්පරාදු කරගන්නවා. මේ වෙලාවේදී කැරට් එකතු කරගන්නවා. ඊට පස්සේ බිත්තරයක් එකතු කරගෙන හොඳින් ස්ක්‍රම්බල් කරගන්නවා. මේ ඔක්කොම හොඳට මික්ස් කරගන්නවා මේ වෙලාවේදී. දැන් මම බත් කෝප්ප එක, කුඩාවට කපාගත්තු ලීක්ස්, ලුණු තේ හැඳි භාගයක්, ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක් එකතු කරගෙන හොඳින් මික්ස් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම ගොඩක් ඉක්මනින්ම කිසිම රසකාරකයක් යොදාගන්නේ නැතුව ගොඩක්ම රසට හදාගත්තු එග් ෆ්‍රයිඩ් රයිස් එක. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක බලලා යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එකත් subscribe කරන්න.